මේ තමයි Thusi Bro Q&A episode number 2. ඉතින් මේ episode එකේදී අපි කතා කරන්නේ ඔයාලා මගෙන් අහලා තියෙන ප්‍රශ්න වලට මම උත්තර දෙනවා. ඔයාලා අහන ප්‍රශ්න වලට උත්තර දෙන්න දෙවෙනි වීඩියෝ එක තමයි මේ. එහෙනම් ඉතින් අපි සුපුරුදු පරිදි ඔයාලා අහලා තියෙන ප්‍රශ්න මොනවද කියලා බලමු. ඔයාලා මට තෑන්ක්ස් කරලා තියෙනව නෙවෙයි මම මේක කතා කරන්නේ. ඔයාලා මගේ මොකක් හරි ප්‍රශ්නයක් අහලා තියෙනවා නම් තමයි මම කියන්නේ. ඔයාගෙන් මම අහනවා මගේ ෆෝන් එකට කෝල් එකක් ගත්තාම ඒකෙන් තව අය කතා කරනවා ඇහෙනවා කුණුහරුප කියනවා ඒ නිසා මම අයියයි දැන් දුරස්ව ඉන්නේ ඒකට මොකද කරන්නේ කොහොමද කවුද කියලා හොයන්නේ අපි මට කියන එක තේරෙන්නේ ඔයාගෙන් මම අහනවා මගේ ෆෝන් එකට කෝල් එකක් ගත්තාම ඔව් ඔයාගේ ෆෝන් එකට කෝල් එකක් ගත්තාම තව අය කතා කරනවා ඇහෙනවා කුණුහරුප කියනවා ඒ නිසා මමයි අයියයි දැන් දුරස්ව ඉන්නේ ඉතින් මේක IMO එකෙන්ද එහෙම නැත්නම් මොකක් හරි normal call හිතා ගන්න බෑ මට සඳහනක් කරලා නැහැ මෙතන මේ මොකද්ද වෙන්නේ කියලා නැත්නම් මට මොකක් හරි කියන්න තිබ්බා අනිවාර්යයෙන් මෙතන මම හිතනවා ඇති group call එකක් මොකක් හරි සම්බන්ධයක් තියෙනවා ඒක IMO නා Viber නා WhatsApp නා WhatsApp මොකක් හරි messenger වගේ group call එකක් group එකක් හින්දා තමයි එහෙම ගොඩක් කතා කරනවා වෙන්නේ නැත්නම් තනි normally single call එකක් ගත්තොත් ඉතින් අපිට එකෙනෙක් තමයි කතා කරනවා වෙන්නේ මොකක් හරි group call සම්බන්ධයක් තියෙනවා ඒක තමයි මට reply එකක් දාන්න ඒක දාපු comment එකට ඊගාවට අහලා තියෙනවා මම IMO hack ගැන වීඩියෝ එකක් කරා ඒකෙදි මම කිව්වා කෝඩ් එක වෙන කෙනෙක් අතට ගියොත් අපේ කෝඩ් එක වෙන කෙනෙක් අතට ගිහිල්ලා එයාගේ ෆෝන් එකකින් එයා IMO account එකක් set up කරොත් IMO account එකක් හැදුවොත් create කරොත් ඒකෙන් අයින් කරන්න බෑ කියලා මෙයා අහන්නේ එහෙම වුණොත් බැරි වෙලාවත් ඒක අයින් කරන්න පුළුවන්ද කොහොමද එහෙම වුණොත් අයින් කරන්න බෑ එක්කෝ එයාගේ ෆෝන් එක නැති වෙන්න ඕනේ එහෙම නැතිනම් එයාගේ ෆෝන් එක සෙට් කරන්න ඕනේ රීසෙට් කරන්න ඕනේ ඒකට තමයි එයාගේ ෆෝන් එකෙන් අයින් වෙන්නේ ඔයා නම්බර් එක ඔයා කැන්සල් කරත් ඊට පස්සේ ඔයා නම්බර් එක ඔයා ඩිලීට් කරත් IMO account එක ඩිලීට් කරත් හැබැයි එයාගේ ෆෝන් එකෙන් අයින් IMO account එක ඩිලීට් කරත් එයාගේ ෆෝන් එකෙන් අයින් වෙනවා හැබැයි එයා බැරි වෙලා හරි ආයෙ try කරොත් ඒ නම්බර් එක දීලා එයාගෙන් කෝඩ් එක ඉල්ලන්නේ නැහැ එයාට යන්න වෙනවා හැබැයි ඔයාලට කරන්න තියෙන හොඳම දේ අහනවා එහෙම වුණොත් ඒක අයින් කරන්න පුළුවන්ද කොහොමද එමුණුත් ඒක අයින් කරන්න විදිහක් නැහැ. ඒ මම කියව දේවල් ටික කරන්න ඕනේ. එක්ක ෆෝන් එක යාගේ නැති වෙන්න ඕනේ. මොකක් හරි ගගේ ගහගෙන යන්න ඕනේ. එහෙම නැතිනම් ෆෝන් එක රීසෙට් කරන්න ඕනේ. ඒ දෙක අරෙන්න වෙන දෙයක් කරන්න නැහැ. ඊගාවට අහලා තියෙනවා අපේ ෆෝන් නම්බර් එක කාගේ හරි ළඟ තිබුණොත් එයාට දැනගන්න බැරිද අපි IMO හැදුවා කියලා. අපේ ෆෝන් නම්බර් එක කාගේ හරි ළඟ තිබුණොත් එයාට දැනගන්න බැරිද අපි IMO හැදුවා කියලා. එයාට දැනගන්න බෑ. අපි IMO හැදුවා කියලා මම වීඩියෝ එකක් කරා IMO වදයක් වෙලාද කියලා වීඩියෝ එකක් කරලා තියෙනවා ඒකෙදි මම ඒ ගැන කතා කරලා තියෙනවා ඒ විදිහට ඔයා කරොත් වෙන අයට මැසේජ් එකක් යන්නේ නැහැ ඔයා IMO හැදුවා කියලා ඒ වගේම ඔයාට මැසේජ් ඒ වගේම ඔයාගේ ලිස්ට් එකේ ඉන්න අයගෙන් අර ටාන් කාලා වැඩියදී මැසේජ් යන්නෙත් නැහැ ඔයාට අවශ්‍ය අයට විතරයි කෝල් ගන්න පුළුවන් නේ අවශ්‍ය අනිත් අයට ගන්න පුළුවන් හරිද හැබැයි එයාට මැසේජ් යන්නේ ඔයා account එකක් හැදුවා කියලා හැබැයි දැන් ඔය SIM එකක් ගන්නවා. ඒ SIM එක හැදුවට පස්සේ ඇත්තටම දන්නේ නැහැ නේ අලුතෙන් SIM එකක් හැදුවට පස්සේ කාගේවත් ෆෝන් වල සේව් වෙලා නැහැ නේ නම්බර් එක. ඉතින් ඒකින්ද ඔයාලට අර විදිහට හැදුවොත් එහෙම කිසි ප්‍රශ්නයක් නැහැ. ඊගාවට අහලා තිනවා කොහොමද අයියේ IMO call record කරන්නේ? IMO call record කරන්න බෑ. ඔයාලට record කරනවා නම් මේ වගේ ෆෝන් එකකින් මේ IMO call එක මම ගන්නවා. ඒ වගේ මේ වගේ ෆෝන් එකකින් record කරන්න වෙනවා. එහෙම නැතුව වෙන ක්‍රමයක් නැහැ record කරන්න. ඒකට ප්‍රධාන හේතුව තමයි අපි IMO call එකක් කොහොම ගද්දි IMO call එකක් ගන්නවා මම IMO call එක ගද්දි මේ ෆෝන් එකේ mic එක on වෙනවා. හරිද? මේ ෆෝන් එකේ mic එක on වෙනවා. ඕන තරම් තියෙනවා record කරන apps තියෙනවා. දැන් මේක mic එක on වෙලා තියෙද්දි දැන් මම call එකක ඉන්නේ. දැන් මට අවශ්‍යයි මේ දැන් කතා කරන දේ record කරන්න. ඒක හින්දා යනවා මම home එකට ගිහිල්ලා record කියන record ඕන තරම් apps තියෙනවා. ඒ apps එකට ගිහිල්ලා record කරන්න ගන්නවා. නමුත් record එක start වුණාට record වෙන්නේ නැහැ. record වෙන්නේ නැත්තේ ඇයි දන්නවද? අපේ ෆෝන් එකේ තියෙන කැමරා එක mic එක කිසිම mic එකකට බෑ apps දෙකකට තුනකට වැඩ කරන්න. mic එක වැඩ කරන්නේ එක app එකට විතරයි. උදාහරණයක් විදිහට ඔයාලට එනවා call එකක් Viber එකෙන්. ඒත් එක්කම Viber එක කතා කරගෙද්දි ඔයා hello කියලා කතා කරනවා. ඒත් එක්කම ඔයාලට එනවා WhatsApp එකෙන් call එකක්. හැබැයි ඔයා calls දෙකම answer කරාට WhatsApp එකට ඔයා කියන දේවල් ඇහෙන්නේ නැහැ. මොකද ඔයාගේ mic එක වැඩ කරන්නේ නැහැ. ඔයාගේ mic එක වැඩ කරන්නේ ඉස්සලාම කතා කරගෙන හිටපු call එකක විතරයි. mic එක වැඩ කරන්නේ. මොකද අපේ කැමරා එකකටවත් mic එකකටවත් බෑ එකම ඒ කියන්නේ apps දෙකක් එක්ක apps තුනක් එක්ක වැඩ කරන්නේ එක app එකක විතරයි කැමරා එක. තව උදාහරණයක් මම කියන්නම්.
මම ඉන්නවා IMO එකේ වීඩියෝ කෝල් එකක් එක්ක කොහොම ඉන්නවා. IMO එකේ වීඩියෝ කෝල් එකක් එක්ක මම කොහොම ඉන්නවා. ඒත් එක්කම මට Viber එකෙන් හරි WhatsApp එකේ වීඩියෝ කෝල් එකක් එනවා. ඉතින් මම වීඩියෝ කෝල් එක ආන්සර් කරාම IMO එකේ කතා ඉන්න කෙනාට මම හොඳට පේනවා. අර Viber ඊට පස්සේ WhatsApp ඒ කෝල් ගත්තොත් කවුරු හරි එයාලට මාව පේනන්නේ කළු පාට black display එකක් තමයි එයාලට පෙන්වන්නේ. අලුත් මූණක් welcome not bad ටිකක් hina වෙන්න බෑති කියලා. hina වුණා. ඊගාවට අහලා තියෙනවා ඔයාලව සම්බන්ධ කරගන්න පුළුවන් contact number එකක් මට දෙන්න. හරි මම ඉස්සලත් කිව්වා මගේ contact number එක මගේ වීඩියෝස් පල්ලෙහා තියෙනවා මගේ contact number එක තියෙනවා. ඔයාලට ගන්න පුළුවන් ගිහිල්ලා එතනින් ගිහලා contact number එක ගන්න පුළුවන්. ඊට පස්සේ තව එකක් අහලා තිනවා very good video bro මම ඔයාව subscribe කරා මගේ Facebook එක block වුණා ඒකේ photos delete කරන්න ක්‍රමයක් තියෙනවද? Facebook account එක block වෙලා නම් disable වෙලා නම් ඒකේ තියෙන photos delete කරන්න බෑ message delete කරන්න බෑ කිසිම දෙයක් කරන්න බෑ account එක disable වෙලා හරි block වෙලා හරි තියෙනවා නම්. තව එකක් අහලා තිනවා මගේ IMO account එක හදලා ගොඩක් කල් ඒත් අවුරුද්දකට පස්සේ මට එකම වෙලාවේ මැසේජ් දෙකක් ආවා වෙරිෆිකේෂන් කෝඩ් දෙකක්. එහෙම වෙන්නේ ඇයි? ඇයි එහෙම වෙන්නේ? ඒ වෙන්නේ ඔයා වෙරිෆිකේෂන් කෝඩ් දෙකක් එන්නේ. ඉතින් කවුරු කෙනෙක් ඔයාගේ නම්බර් එක දාලා නම්බර් එක IMO එකට දාලා ලොග් ඉන් හදනවා. හැබැයි ලොග් වෙන්න බෑ වෙරිෆිකේෂන් කෝඩ් එක එන්නේ ඔයා ගාවට හින්දා. ඒ කෝඩ් එක ඔයා එයාට දුන්නොත් තමයි එයාට ලොග් වෙන්න පුළුවන්. ඒකින්ද කිසිම දෙයකට බය වෙන්න අවශ්‍ය නැහැ. තව ප්‍රශ්නයක් අහලා තියෙනවා අයියේ delete කරලා ඒ නම්බර් එකට ආයෙ ගන්න බෑද IMO? මම වීඩියෝ එකක් කරා IMO account එකක් delete කරන්න කොහොමද කියලා. ඉතින් මෙයා අහන්නේ account එක delete කරාට පස්සේ ආයෙ ඒ නම්බර් එකට IMO හදා ගන්න පුළුවන්ද කියලා. ඇත්තටම IMO හදා ගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට එක ෆෝන් එකකට නෙවෙයි ෆෝන් දෙක තුන උරුවන් හදා ගන්න පුළුවන්. එහෙම අවුලක් නැහැ. මේකත් IMO ප්‍රශ්නයක්. මෙතනින් අහලා තියෙන්නේ මට දැනගන්න පුළුවන්ද කවුරු හරි අපිව block කරොත් අපට ඒ block එක අරින්න පුළුවන්ද? ඒ block එක අරින්න අපිට බෑ. තව ප්‍රශ්නයක් අහලා තියෙනවා මට කියන්නකෝ IMO එක කෝඩ් එකක් නැතිව IMO එක හදාගන්නේ කොහොමද කියලා. ප්ලීස් යාළු. කෝඩ් එකක් නැතුව IMO හදන්න බෑ. අනිවාර්යෙන් කෝඩ් එකක් ඕනේ IMO හදාගන්න නම්. හැබැයි ඔයාලට පුළුවන් SIM එකක් නැතුව IMO account එකක් හදාගන්න. ඒ ගැන මම වීඩියෝ එකක් කරලා තිනවා. Thusi Bro IMO කියලා සර්ච් කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් මම කරපු වීඩියෝ එක. එතනින් ගිහිල්ලා ඔයාලට පුළුවන් කොහොමද SIM එකක් නැතුව සමහර අය පිටරට ඉන්නවා. ඉතින් එයාලා මට මැසේජ් කරපින්දා තමයි මම මේ account එක හැදුවේ. සමහරක් ගොඩක් අය ඉන්නවා පිටරට වල ඉන්නවා. එයාලට SIM එකක් ඇත්තේ නැහැ ෆෝන් එකට. ඇත්තටම එයාලා Wi-Fi එකක් හරි එකකින් තමයි ගන්න. ඉතින් ගොඩක් අය මට තෑන්ක්ස් කරලා තිබුණා. මම අර වීඩියෝ සමහරක් අය බැනලා තිබ්බා මේ වගේ හොර දේවල් කරන්න එපා කියලා. ඇත්තටම ඒක හොර දෙයක් නෙවෙයි. ලංකාවේ ඉන්න අය ගොඩක් මේක ගැන දන්නේ නැහැ. නමුත් පිටරට ඉන්න අය දන්නවා. ඉතින් ලංකාවේ ඉන්න අය දැනගත්තා කියලා කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේක ගොඩක් අයට උදව් වෙලා තිබුණා. ඒකින්ද ගොඩක් අය හොදක් කියලා තිබ්බා. ටික දෙනෙක් බැලනක් තිබ්බා. කොහොමද IMO account එකක් හදන්නේ SIM එකක් නැතුව කියන වීඩියෝ එකට. ඒ වීඩියෝ එකත් ඔයාලට බලන්න පුළුවන්. Thusi Bro IMO කියලා සර්ච් කරොත් මම IMO ගැන කරලා තියෙන වීඩියෝ ටික ඔක්කොම ඔයාලට බලන්න පුළුවන්. Thusi Bro Q&A episode number 1 එකෙදිත් මම මේ ප්‍රශ්න ගැන කතා කරා. ඉතින් මේ episode number 2 එක ඉතින් මේකෙදිත් මම කතා කරනවා. මොකද මේ ප්‍රශ්නේ ගොඩක් දෙනෙක් අහලා තිබුණා. මම වීඩියෝ එකක් කරා IMO වදයක් වෙලාද කියලා. එතන අර app permission සම්බන්ධ දෙයක් මේ වීඩියෝ එක කලින් මගේ වීඩියෝස් බැලුවා නම් කලින් ඒ වීඩියෝ එක IMO වදයක් වෙලාද කියලා ඔයාලට මගේ channel එකට ගියාම බලන්න පුළුවන් වීඩියෝ එකක් තියෙනවා. ඒ වීඩියෝ එක බැලුවා නම් ඔයාලට මේ ප්‍රශ්නේ ඇති. ඇත්තටම ඒ feature එක ඒ IMO මේ permission feature එක එන්නේ Android marshmallow එක්ක. Android marshmallow කියන්නේ Android 6 වල ඉඳන් එන එක. Android 6, Android 7, Android 8, 7 කියන Nougat, ඊගාවට Oreo මේ ෆෝන් වලට තමයි දැනටමත් ඇවිල්ලා තියෙන්නේ. බැරි වෙලාවේ වගේ ෆෝන් එක පරණ එකක් නා. ඒ කියන්නේ වගේ ෆෝන් එක දැන් මෙතන මෙයා අහලා තිනවා එයාගේ ෆෝන් එක Samsung Galaxy Grand Prime එකක්ලු. Grand Prime එකට marshmallow එන්නේ නැහැ. marshmallow හරි ඊට වැඩි මොකක් හරි Android version එකක් තියෙනවා පරණ. ඒ කියන්නේ lollipop සහ ඊට අඩු ඒවට මේ app permission කියන එක එන්නේ නැහැ. වෙන app එකක් දාලවත් මේක හදාගන්න විදියක් නැහැ අපිට. මේක එන්නේ ෆෝන් එකටමයි එන්නේ. ඒක අලුතෙන් ආවේ 2016න් පස්සේ තමයි 2016 17 18 මේ කාලය ඇතුළත තමයි මේ Android ෆෝන් වලට කතා කරා. ඒක ඉවරයි. එහෙනම් මේ එපිසෝඩ් එක ඉවරයි. ඒ වගේ ගොඩක්ම ස්තුතියි. තවත් මේ වගේ එපිසෝඩ් එකකින් Thusi Bro Q&A එපිසෝඩ් number 3 එකකින් හම්බෙමු. මේ වීඩියෝ එකේ තියෙන අලුබඩු ඔක්කොම පල්ලෙහා කමෙන්ට් කරන්න. ඒ වගේ මේ වීඩියෝ ලයික් එකක් දාන්න. වීඩියෝ එක වටිනවා කියලා හිතනවා. ඔයාගේ යාළුවන්ට දරගන්න අනිවාර්යෙන් ෂෙයා කරන්න අමතක කරන්න එපා. දැන්ම subscribe කරන්න Thusi Bro YouTube channel එක. කියලා නම් ඔබට සුබ දවසක්.